Hi there. You all are warmly welcome to Saman Yapa YouTube channel. Today we are going to discuss the future continuous tense. Will be doing, කරමින් ඉඳීවි, will be eating, කමින් ඉඳීවි, will be working, වැඩ කරමින් ඉඳීවි, සිටීවි. වැනි අදහස් ප්‍රකාශ කිරීම සඳහා තමයි future continuous tense එක අපට ඕන වෙන්නේ. මෙය නැතාර්ථයට හැරවීමේදී මුලින්ම හමු වන උපකාරක ක්‍රියාව will අන්න එයාට not එකතු කරලා want බවට පත් වෙනවා. won't be doing, කරමින් නොසිටීවි, won't be eating, කමින් නොසිටීවි, won't be working, වැඩ කරමින් නොසිටීවි. මෙන්න මෙහෙමයි නැතාර්ථයේ තේරුම නිර්මාණය වෙන්නේ. එහෙමනම් අපි දැන් බලමු four forms නිර්මාණය වන ආකාරය. They will be working, ඔවුන් වැඩ කරමින් ඉඳීවි. They won't be working, ඔවුන් වැඩ කරමින් නොසිටීවි. Will they be working, ඔවුන් වැඩ කරමින් ඉඳීවිද? Won't they be working, ඔවුන් වැඩ කරමින් නොසිටීවිද? මෙන්න මේ විදිහට four forms නිර්මාණය වෙනවා. දැන් අපි බලන්නේ මේක ප්‍රායෝගිකව කොහොමද පාවිච්චි කරන්න වෙන්නේ එදිනෙදා කතා බහේදී කියලා. They will be working, ඔවුන් වැඩ කරමින් ඉඳීවි. She will be cooking, ඇය උයමින් ඉඳීවි. We will be playing, අපි සෙල්ලම් කරමින් ඉඳීවි. My children will be playing tomorrow evening. My children, මගේ ළමයි, will be playing, සෙල්ලම් කරමින් ඉඳීවි tomorrow evening. හෙට හැන්දෑවේ. හෙට හැන්දෑවේ මගේ දරුවෝ සෙල්ලම් කරමින් ඉඳීවි. We will be doing our homework. We will be doing our homework. අපි අපේ homework කරමින් ඉඳීවි. I will be watching a video at this time tomorrow. I will be watching a video. මම වීඩියෝ එකක් නරඹමින් ඉඳීවි at this time. මේ වෙලාවට tomorrow හෙට. මේ වෙලාවට හෙට මම වීඩියෝ එකක් නරඹමින් සිටීවි. අපිට මේ වාක්‍යම මේ විදිහටත් කියන්න පුළුවන්. At this time tomorrow කියන phrase එක මුලට අරගෙන at this time tomorrow මේ වෙලාවට හෙට I will be watching a video. I will be watching a video. හෙට මේ වෙලාවට මම වීඩියෝව නරඹමින් ඉඳීවි. We won't be working in the evening. අපි හැන්දෑවට වැඩ කරමින් නොසිටීවි. We won't be working in the evening. What will you be doing tomorrow evening? ඔයා හෙට හැන්දෑවට මොනවා කරමින් ඉඳීවිද? Then you can say I will be working, I'll be cooking, I'll be playing with my friends, I'll be doing nothing. මම මොකුත් නොකරමින් ඉඳීවි. I'll be watching a cartoon, I'll be watching TV. මෙන්න මේ විදිහට ඔයාට මේ වාගේ දෙයකදී උත්තර සපයන්න පුළුවන්. ඇත්තටම future continuous tense එක හරිම ලේසි. හේතු දෙකක් තියෙනවා. පළවෙනි කාරණාව තමයි නිර්මාණය වන ආකාරයේ තේරුම් ගැනීම ඉතාම පහසුයි. ඒ වගේම passive voice ක්‍රමයක් නැහැ. ඒ කියන්නේ passive voice එකක් නැහැ. ඒ නිසා active voice tense එක විතරයි අපිට පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. මෙන්න මේ විදිහටයි future continuous tense එක ගැන ඕගොල්ලෝ ඉගෙන ගන්නට ඕනේ. තව දුරටත් ඔයගොල්ලෝ වාක්‍ය නිර්මාණය කරමින් පුරුදු පුහුණුවීම් කරන්න. පාසල් දරුවන්, උසස් අධ්‍යාපනය හදාරන දරුවන්, ඒ වගේම වැඩිහිටියන් සඳහා ස්පෝකන් ඉංග්‍රීසි පන්ති පැවැත්වෙනවා. දැනුම අනුව ශ්‍රේණිගත කරලා කුඩා කණ්ඩායමක් විදිහට තමයි පන්තිය පවත්වන්නේ. වැඩි විස්තර ලබා ගැනීම සඳහා මේ ගැන උනන්දුවක් දක්වන අය පහත සඳහන් දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. ඉක්මනින්ම ඊළඟ පාඩමින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්.